ආයුබෝවන් වල හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. පොඩ්ඩ බත් කන්න හොර වුණාම එක එක විදියට අපිට බත් හදලා දෙන්න පුළුවන් නේ. මම ඉතින් අද අරගෙන ආවා පොඩ්ඩන්ට බත් හදලා දෙන්න පුළුවන් අලුත් විදියක්. ඉතින් අපි බලමු මේ බත් එක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙන උයාගත්ත බත්, පොඩියට කපාගත්ත කැරට්, බෝංචි, කංකුම් සහ මින්ට් කොළ කීපයක්, සුදු ලූණු, තම්බාගත් කුකුල් මස්, බිත්තරයක් සහ ගී. ඔයාලට කැමති එළවලුවක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. මුලින්ම මම පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙනකොට ගී එකතු කරගත්තා. ඔයාලට ගෙදර ගී නැත්තම් පොල් තෙල් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ගී ටික හොඳට දිවුණාට පස්සේ මම මේකට සුදු ලූණු එකතු කරගන්නවා. දැන් මම කැරට් ටික එකතු කරගෙන මඳ ගින්දරේ චුට්ටක් උයා ගන්නවා. කැරට් ටික හොඳට ටෙම්පරා දුනාට පස්සේ මම මේකට බෝංචි එකතු කරගන්නවා. මේක අපි සාමාන්‍යයෙන්ම ගෙදර හදන එළවලු බත් එකක් වගේම තමයි. ඉක්මනට හදාගන්න පුළුවන්. ලේසි. බබාලා ආසාවෙන් කයි. දැන් මම මේකට එකතු කරගන්නවා තම්බල පොඩි කරගත්ත කුකුල් මස්. ඔයාලට මේකට මාළු පාවිච්චි කරන්න පුළුවන්. ඔක්කොම ටික හොඳට ටෙම්පරාදු කරගත්ත මම ලිප් ඔෆ් කරා. ලිප් ඔෆ් කරලා මේකට ලුණු කොළ, කංකුම් සහ මින්ට් කොළ එකතු කරලා පොඩ්ඩක් කලවම් කරනවා. දැන් මම මේකට රස අනුව ලුණු ගම්බිරිස් කුඩු එකතු කරනවා. අවුරුද්දට අඩු බබාලට ලුණු එකතු කරගන්න එපා. මම මේ මිශ්‍රණයෙන් කොටසක් ලුණු එකතු කරගන්න කලින් මගේ පුතාට අයින් කරා. අවුරුද්දට අඩු බබාලට ඔයාලට මේ බත් එකම දෙන්න පුළුවන්. බිත්තරේ මේකටම කඩලා දාලා උයපු බත් එකතු කරලා කලවම් කරලා බබාලට දෙන්න පුළුවන්. මම මේක හදන්නේ මගේ දුවට. ඉතින් එයාට වෙනස් විදියකට කන්න දෙන්න ඕන හින්දා තමයි මම අද මේ බත් එක මේ විදියට හදන්නේ. දැන් ලුණු ගම්බිරිස් කුඩු එකතු කරලා මම මේක හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් මම මේකට උයාගත්ත බත් ටික එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න. විශේෂ ක්‍රමයක් කියලා කිව්වේ බත් ටික සාමාන්‍යයෙන් හදන විදියමයි. මෙතන විශේෂ වන්නේ අපි පිළිගන්නන විදිය. බබාලා අපි කෑම පිළිගන්නන විදියටත් ආසයි. එයාලට පොඩි විශේෂයක් කරලා දුන්නම බත් එක කනවා. ඉතින් බත් කන්න අකමැති වෙච්ච දවසට මේ වගේ විදියට හදලා දීලා බලන්න බබාලා ආසාවෙන් කයි. දැන් බත් එක මම උයාගෙන ඉවරයි. මම මේක නිවෙන්න පැත්තකින් තියනවා. දැන් මම බිත්තරේ සුදු මදෙන් පොඩි කොටසක් වෙන භාජනයකට අරන් තියනවා. ඊට පස්සේ බිත්තරේට මම ලුණු කුඩු පොඩ්ඩක් ගම්බිරිස් කුඩු පොඩ්ඩක් එකතු කරලා බිත්තරේ හොඳට ගසා ගන්නවා.
ඊට පස්සේ මම දැන් බිත්තරේ බැද ගන්නවා. මම දැන් බිත්තරේ අනිත් පැත්තත් හරව ගත්තා. හරවගෙන මම බබලගේ කුකී කටර් එකකින් මේකේ පොඩි ඩිසයින් එකක් කපා ගන්න. මේක අවශ්‍යම නැහැ. ඔයාලට කැමති නම් කරන්න පුළුවන්. ඉතින් මම පුංචි වෙනසකටත් එක්ක මේ ඩිසයින් එක කපා ගන්න. කපාගෙන ඩිසයින් එක අයින් කර ගන්නවා. ඊට පස්සේ මම දැන් අරන් තියාගත්ත බිත්තර සුදු මැදේ තියෙනවනේ. ඒ සුදු මැදෙන් මේ කපාගත්ත කොටස් පුරව ගන්නවා. දැන් මම බිත්තරේ බැදගෙන ඉවරයි. බිත්තරේ යටපැත්ත උඩට හිටින විදියට පිඟානට තියාගෙන අපි කලින් හදාගත්ත බත් එක මේ විදියට බිත්තරේ මැදට තියාගන්න. තියලා මෙහෙම බිත්තරේ මැදින් එකතු කරලා පිඟානේ අනිත් පැත්ත හරවලා තියන්න. තියලා ඔයාලා කැමති එළවලුවක් අරගෙන මේක තවත් ලස්සන කරන්න පුළුවන්. ඉතින් මගේ දුව ආසාවෙන් කෑවා. එයාට විශේෂ දෙයක් අම්මා හබුම් පිකබු කිය තමයි කෑවේ. මොකද බත් හැංගිලානේ තියෙන්නේ. ඉතින් ඔයාලගේ බබාලට හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් කෑවනම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ channel එක අලුත් වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.